ගරීනා ගුලි කාලා. ඒ විනාශ වෙමින් පවතින බර්මියුඩා මැප් එකේ එක මැච් එකක් ප්ලේ කරනවා අපි. විනාශය අත ළඟ. දැන් කියන්නේ ඈ? උඹලට ලැජ්ජ නෑනේ බං ඔය පැනල් කාරයෙක් එක්ක යන්නේ. Enemy very close! ඒ මේ එක එක ඒවා කියන්න එපා, රෙකෝඩින් යන්නේ. ඔය පීනි ගත්තොත් සිරාටම ඈ? උඹලට සිරාටම කියන ඒවා වෙනවා සුපිරියට. ලයිව් එක සෙට් එක ලයික් කරමු. ලයිව් ඒ නෙමෙයි බෑග් බං එක කොහෙන්ද? I need a med kit. මම ලයිව් යන්නේ. උඹ ලයිව් දෙන්නේ? ඔව් TikTok live ඉන්නේ. YouTube එකේ යන්න බෑ තාම. YouTube එකේ තාම යන්න බෑ. අම්මා තාලි අම්මා පිටි අලියා. ඒ අපේ මේ කවුද මේ බ්‍රෝකන් ජනියට ගහන්න යන්නේ නේද? ජනියට ගහන්න. Need equipment. ඒ බ්‍රෝකන් මොකද බං අර ප්ලේ ඉනුත් කියලා වෙලා නේ බං. ආයේ දන්නේ. Enemy very close. ඒ ගැම්මක් ESS එකක් හම්බුනා. අනේ පිටිපස්සෙන් ගැහුවා. ආ එලකිරි කවුද ගැහුවේ? ආ පොඩ්ඩක් එලකිරි උඹ. මං අලුත් ඒ මචං වැඩ කර ගේ මචං මේ බලපන්. ගැම්මට මේ ෆැක්ටරි එක අලුත් කරලා හොඳ ඒ ඕකේ බග් එකක් තියෙනවා මං පෙන්නන්නම්. Thanks. වරෙන් කොහෙද? නිකන් බලන්න. අර ෆුට්බෝලේ ඈ ඈ ඈ බිත්ති හරහා වරෙන් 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 එහෙනම් වරෙන් වරෙන් ඒ බග් එක කියු කරන්න යන්න මචං වරෙන්. එන්න අපේ එන්න මම බ්‍රෝකන් තමා පස්සේ කියලා දෙන්න යන්නේ. වරෙන් කො. PCI එන්න. වරෙන් මෙහෙට. හැමෝම ෂොප් එක ගාවට එන්න මේකේ තියෙන. ආ ෂොප් එක ගාව නෙමෙයි. ඒ පොඩි දා මං ගහන ගහන. අයියෝ බං. මේ එන්න හැමෝම ෂොප් එක ගාවට එන්න. ෂොප් එක ගාවට ඈ. ඒ මම කිල ඉත්තුවා මං ගහන්න ගියේ. මම නෙමෙයි ඉස්සේ පොඩ්ඩක්. ඔව් පිටිපස්ස ආ පිටිපස්ස. ඒ ගහපන්. එන්න එන්න හැමෝම එන්න. ෂොප් එක ගාවට ආවා. හරි එන්න හැමෝටම පෙන්නන්න දෙයි. ඒ අඩෝ බග් අඩෝ මචං ලංකාවේ බ්‍රෝකන් ගෑන් විතරයි මචං මේ බග් ඉගෙන ගන්න තියෙන්නේ. Enemy very close. බලපන් මේ බලපන් බග් නම් බ්‍රෝකන් බ්‍රෝකන් නම් බග් හරිද? මෙතන ඉඳන් ගැහුවා ගෙනමින්ට. එනිමි එක ගෙන්න ගනින්කෝ ඉස්සෙල්ලා. බලන්න. හන්ටක් හන්ටක් ඒ හන්ටක් දාලා එනවා. අන්න අර කොයින් ටික ගන්නවා. Hitless mission accepted. වරෙන් ඒ යව යව යව. එන්න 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 එන්න. මේ බලපන් බ්‍රෝකන් නම් මට දෙරි ගැම්ම. බලපන් හොයාගෙන තියෙන දේවල්. ඉමෝට් එකක් අම්මට කියනවා. මං ඉක්මනට මැරෙන්න ඉක්මනට මැරෙන්න. මැරෙන්න Help එපා me! බං. ඉමෝට් දාපන්. තියෙන මොන මගුලක් හරි ඉමෝට් දාමු ඉමෝට්. ආයි බෝන් කියලා පටන් ගමු. කවුද මැරුණේ? අත උඩ ඉඳගෙන ඉන්නවා. මයික් ඔන් කරලා දීවි යන්නේ. අරු එන්නේ නැද්ද ඒ බං? මොකද ලයිව් එකේ මොන නම? මගුලක්ද බං කරන්නේ අරු? වරෙන්කෝ. අඩෝ ආන් එනවා. ඒ ආ එනිමි ඈ. ආවද? ඒ වඩේ ඉඳන් වඩේ ඉඳන් යන්න එපා යන්න එපා පොඩ්ඩ ඉඳපන්. ඒ කවුන්ට් බෑන්ඩ් ඊයේ. පොඩ්ඩ පැන්නා. පොඩ්ඩ මේ එළියට එනවා. අපිට එන්න වෙයි එළියට. ඒ මේ කවුන්ට් බෑන්ඩ් ඊයේ. ආ ඇවිල්ලා ඉන්න බං කොහෙද බං ඉන්නේ බං? Enemy very. නොක් එක ආවා නොක් එක ආවා. අඩේ අඩේ පිටිපස්සෙන් යනවා. හරි ඒ වරෙන් ඒ බ්‍රෝකන් එන්න බා බ්‍රෝකන් එන්න බා. බ්‍රෝකන් ඔහොම ඉඳපන් එන්න බා එළියට. පැත්ත බලපන් පැත්ත ඒ පොඩ්ඩක් පැත්ත බලපන්. ඒ බ්‍රෝකන් නෙවෙයිද බං හිටියේ. Enemy very close. ඒ පොඩ්ඩක් මැරලා ගහ. පොඩ්ඩක් මැරලා ගහ. යන්නද කියන්නේ? ආ බෑනේ අරහෙන් ඉන්නවනේ. එපා එපා යන්න එපා. අනිත් එකා කෝ බං? ඌත් එනවා. ඒ ඕක ඇතුළට ආපු එකට ගහලා හිටපන්. ඒ අනිත් එකා පැන්න නම් හරි ඌ එනවා බං. ආ හරි ඌ කැරකුණා. කොහොමද යද්දි ඇකවුන්ට් එක බෑන්ඩ් වෙලා තියෙද්දි? ඔව් ඈ සිරාට. මයි ඇකවුන්ට් එක නම් Help me. ඒ රෝගන්ගේ ඇකවුන්ට් එක බෑන් වුණාම තමයි සුපිරියටම තියෙන්නේ. ඌ දැන් ටොප් අප් කරලත් එකන් තියෙන්නේ. නේ රෝගන්? මේ උඹ ටොප් අප් කරලත් තියෙන ආ ඔව්. ඒ අල්ලල පලයන්. ඒ PC අයියා. ඔව්. අර අවුරුදු 18න් පල්ලෙහා ගේම් ගහන්න බෑ කිව්ව එක බොරුවක්. එහෙම එකක් ගියාද? ඔව් මම දැක්කා. One more bite and I'll join the fight. මේ පරය බල්ල බල්ල කොහොමද හීල් කරේ ඈ? නෑ නෑ මේ Got money here. 408 ගියා බං. බය වෙන්න එපා මං අල්ලන්න. හරි. අපි ඉන්න බය වෙන්න එපා. ඔය මෝඩ චුට්ටා ඉන්නවද? මෝඩ චුට්ටා නෑ නෑ. අපරාධි මගේ ගම් ටික. ඈ උඹ දැන් යනවා කියලා බ්‍රෝකන් දැන් ආවේ. චුට්ටා ලොකු සීන් බලාගෙන ඉන්න බෑ. ආ චුට්ටටද කිව්වේ? ඔව්. අර කලින් එතකොට කියලා ආ හරි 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 දැන් තේරෙන්නේ බං බඩු. කියලා කට ගන්න බැරි වුණා චුට්ටා ඉන්වයිට් එකකුත් දාලා මට. ඇ වුණත් දන්නේ නෑ. ඒ සිරාට උඹ ලයිව් මෝඩ කතා කරනවා. ඒ උඹ ෂුවර් නෑ උඹ ලයිව් දින්නේ සිරාට. ඔව් ලයිව් ඉන්නේ. නම කියපන් ලයිව් එකේ මං සර්ච් කරලා බලන්න. සදි. සදි. ඔව්. ඒ ලයිව් ඉන්නේ ඉතින්. Enemy very close. යන තැන. ඔව් ගාපන් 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 බ්‍රෝකන්. කොයි? අනේ කිල් නම් නයිස්. Good job. මට දුර ගන්න ගන්න කොල්ල. ඈ ආ අනේ ඒකටත් උණ්ඩ නෑ. ඕකට මොකටද බං උණ්ඩ? මේකට උණ්ඩ නෑ. පොඩ්ඩක් ඉඳපන් මේ මැච් එක ගහලා ඉන්න උඹ ලයිව් එක පොඩ්ඩක් බලන්න. හරි. අඩේ නෑ. නම්? නෑ මොනවා කරනවද කියලා. ටොපියක් ටොපියා. ටොපියක් කතානේ හොඳටම ඔයාලා. මම ලයිව් වෙන ටොපියක් අහුනොත් දවසට ඉවරයි මචං අපි. ලයිව් වෙන දවසට කියලා එන්නේ. ඒ මං නම් සිරාට රෙකෝඩින් එකක් ඈ. බොරු. යා පීක් එක කලබලයි. එන්න මට ඔක අර කලින් කෑවම තමයි කඩ. අපිට කලින් කාපුවමද? යෝ මේ ගහන්න මතක නෑ බං.. ඩ්‍රොප් එකක් ඇවිල්ලා මැෂින් ගන් එකක් තියෙනවා ගන්න. අම්මට ක්ලෝස් එකක්. කවුද SM8 එකක් දාලා ගිය කවුද මේ SM8 කියන උතුම් ගන් එක දාලා ගියේ? මම දැම්මේ. MP40 MP40. ගන් එක? ඔව් ඒ මේ උතුම් මොකක් හරි ඔළුව අමාරුවක් ඇතිගෙන එනවා. උතුම් Enemy spotted. SM8 එක වදින ඇවිල්ලට කාගේවත් ගන්නවත් දන්නේ නෑ. මං වගේ ඔළුව දීගෙන යන්න ඕනේ නේ මියා. නිකන් ගහනවා දාගෙන. ඒ මං අල්ලනවා. ඒ අල්ලන්න කොහොමද? මං ගල පිටිපස්සේ. එකයි. හරි හරි මං එනවා. බිමට බහින්න. Double kill. Thanks. ඒ අපේ අයියා ලයිව් එකක් ගන්න යන්නේ. මොකද්ද ඔහුගේ නම? Enemy spotted. මගේද? මොකද්ද? අපේ අයියා ගේම් එකේ ලයිව් එකක් යන්න යන්නේ. ඔව්. අක්කාගේ පික් එකෙන් අයියා ලයිව් එකක් යන්න යන්නේ. ලයිව් එකක් යන්න ගමන්. අර මේක ගාලා මං ලයිව් එක බලන්න එන්න පොඩ්ඩක් ඉඳන්. ඒකේ නම මොකද්ද චුට්ටි නේ? ඒකේ නම චූටි ඈ. මොකක් මොකක් මොකක්? ඒකේ නම චූටි. චූටි. මේ අපට ටොපියක් දෙන්න ඇත්ත ඈ. ටොපියක් නෙමේ බොරු නමේ අපේ අයියන් අහන්න. ඔය චූටි නේ. Enemy spotted. ඔව් ඔව් ටික්ටොක් එකේ ගහලා බලන්න චූටි. චූටි. ඒ අර ගේ ඇතුලේ ඉන්නා. ගේ ඇතුලේ ඇයි වැස්සේ? සාධාරණ සැකයක් ඇති වෙන ඇයි වැස්සේ? ඒ තව චුට්ටයි තව චුට්ටයි ඩැමේජ් දෙන්න තියෙන්නේ. අයියෝ බං මේ. ඒ උඹට ගහන්න බං. දාන. අයියෝ බං. අයියෝ අයියෝ. අයියෝ තුන් දෙනා එක්කම දැන් නොක් බං ඔතේ. අඩෝ ඉන්න ගැම්ම හොස්පිටල් දාන්න අයියෝ මං හොස්පිටල් දාන්න. හොස්පිටල් දාන්න. Last chance. Which team will be victorious? බලමු අද සෙට් වෙලා ඉන්න මේ පැනල් කාරයෝ ටික කොහොමද කියලා. ඒ අද පැනල් ඒ ඕයි ඕයි අර මූ පැනල් පැනල් නෙමෙයි. Killing spree. කිල් හතරක් දාලා දෙනවා ඩැමේජ් 3000 ගාණක්. ආ නෑ ඒ බලපන් රියල් ප්ලේයර්ස්. අනේ මූ රියල් මූ පැනල් මූ පැනල් රියල් ප්ලේයර්ස් ලා බං උඹලා මේ මොනවද බං අච්චර අර මේ ලංකාවේ එකෙක් කොහොම ගහනවද තමයි උඹලාට පැනල් වෙන්නේ. Enemy spotted. අර බලහන් යනවනේ අනිවාර්යෙන් හෙඩ් එක. හරි බං PC version එන්නේ නැති. Help me. චූටි පැනල් එකක් දාන් ගන්න. කට හපා shut up you panel ඇයි ඇයි අක්කට හදිස්සි මේ මොකද්ද ඉක්මනට ගිහිල්ලා අන්න බලපන් අන්න බලපන් දැන් කියපන් වන්න ඌට යන පැත්තට පේනවා. යයි. ආ Killing live එකක් spree. යන්නේ නෑ එහෙනම් ජනකය කියවනවා. එහෙනම් ඉතින් කියන්නකෝ. අනේ ඒ මූ ඒ මූ ගියාද ඒ අඩෝ හරි ඉවරයි. අයියෝ ලෝ රාත් නැති හරක්. අපරාධ බං. අර අර ඊළඟ ලෑස්ති වෙන කස්. ආ හෙලෝ.